අම්මා කිව්වා ඉක්මනට එන්න කියලා. යන්. මේක තමයි ලොකුම වැව මේ පැත්තේ. ලස්සනයිද? මොකද්ද මේකට කියන්නේ පුතා? මේකට අඹ ගහ වැව කියලා කියන්නේ ලස්සනයිද? ධාතු සේන රජතුමාගේ වැව ලස්සනයිද? නැන්දට වැව පෙන්වන්න බලන්න. වැව කො? වැවක නෑ මේක නෑ. අනේ. මේක ඉතින්. වැව ළඟ ඉඳන් පුතා සින්දුවක් කියන්න. මෙතන තියෙන පඩි පෙළ පල්ලෙට බයි. වැව ළඟ ඉඳන් සින්දුවක් කියන්න බලන්න පුතා. මොකද කියන්නේ? හිංචි පිංචි හාවා කියන්න බලන්න. අනේ නිකන් හිටපන්. ඔය මොනවා? කොච්චර? ඔය මොනා කරන්නේ? පස්සේ. ආ යා රෑ වුණාම පේන්නෙත් නෑ නේ ඔතන කුඩ වැවට දාලා කුඩ වැව බලාගෙන මේ ඇත්පන්ති දාලා ඇත්පන්ති වැව බලාගෙන ඔහොම. ඉක්මනට එන්න කිව්වා ඇත්පන්ති. ආ සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි. Bye. ආදරේ. ආදරේ.